අයිබුවන්, නිදුක් නිරෝගමත් යහපත් වාසනාවන්ත ජයග්‍රහයි කහල සීමාව ප්‍රාර්ථනා කරන ඔබ සියලු දෙනාටම. ඉතිං ඔන්න මේ 2024 වසරේ හරි අඩකට වඩා ගෙවිලා අවසන් වෙද්දි 8 වෙනි මාසයේ අගෝස්තු මාසයේ උදා වෙන්න ඔන්න මෙන්න තියෙද්දි තමයි මම ඔබ සමග සම්බන්ධ වෙන ඔබ බලාපොරොත්තුෙන් ඉන්න හැම මාසයක්ම උදා වෙද්දි මේ අලුත් මාසයේ ඔබට කොහොම වේවිද, කොහොමද සුභ අසුභ අසුභ වෙනස් කරගන්නේ කොහොමද කියලා බලාපොරොත්තුෙන් මේ ලග්න පලාපල අහන මිලියන එකට අධික පිරිසක් ඉන්නවා. ඉතින් ඒ අතර මගේ වැඩසටහන අහන්නත් බලාපොරොත්තු ඉන්න ඔබ උදෙසා ඔන්න මම මේ වැඩසටහන සුපුරුදු පරිද්දෙන් අරගෙන ආවා. ඉතින් මුලින්ම කියන ඕන විශේෂ කාරණාව, මේ පහුගිය මාසයේ අවසානයේ වෙද්දී ඔන්න සෙනසුරු ග්‍රහය විශේෂ ආකාරයෙන් වක්‍රභාවයට පත්වීමක් සිද්ධ වුණා. ඒකත් එක්ක ඉදිරි දින නොවැම්බර් 15 දක්වා කාල පරිච්ඡේදවල බලපාන ආකාරය ගැන විශේෂිත වීඩියෝවක් මම ඔබේ ලග්නට අනුව ඉදිරිපත් කළා. ඉතින් මේ වැඩසටහන අහන්න බැරුව ගෑ අනිවාර්යෙන්ම අහන්න. මොකද ඒ දේ තුළ ඉතා සුවිශේෂී කාරණාවක් තියෙන ඒ වීඩියෝය තුළ අවසානයේ ඒ පිළියම් පිළිවෙත් තියෙනවා. ඒ දේවල් තුළ ඔබට ජීවිතයේ ලොකු පෙරලියක් ඇති කරගන්න පුළුවන්. ජීවිතයේ කොච්චර අසුභකාරී තත්ත්වය තුළ වුණත් යහපත ළඟා කරගන්න පුළුවන්. ඒ නිසා අහන්න බැරුගේ අනිවාර්යෙන් අහන්න. හොයාගන්න අපහසු නම් ඔබේ ලග්නය දාලා මේ සෙනසුරු වක්‍රය පිළිබඳ වීඩියෝවේ ලින්ක් එක දාන්න කියලා කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම චැනල් එකේ අය ඔබට ඒකේ ලින්ක් එක දායි. ඉතින් ඒක නිසා මොකද ඒ තරම්ම වැදගත් ඒ තත්ත්වයන් තුළ සෙනසුරු ග්‍රහයට ඍජුවම ඔබේ ජීවිතවල බලපෑම් ඇති කරේ හැකි. ඒ නිසා ඒ තත්ත්වයන් තුළ ඉදිරියට යන්න ඒ වැඩසටහන අහන්න. ඒ වගේම ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ අවසන් කියන පිළියම් පිළිතුරුත් ඒ වීඩියෝ අවසන් කියන පිළියම් පිළිතුරුත් ඔබට හැකි ආකාරයෙන් කරන්න උත්සාහ කරන සමහර විදේශගත වෙලා ඉන්නට මේ කියන කාරණා ඒ ආකාරයෙන් ඉෂ්ට කරන්න බැරි වෙයි. සමහර අයටත් ඔය කාර්ය බහුලත්වෙත් එක්ක නමුත් පුළුවන් තරමින් උපරිමයෙන්ම කරන්න. එතකොට මේ කාලේ කොතරම් අසුභකාරී වුණත් ඒ අසුභ දේවල් වෙනස් කරන් සුභ කරගන්න ඔබට හැකි ආපදම මේ හැමදේටම මනස ධනාත්මක වාය වැදගත් වෙන්නේ. ඒ නිසා ගොඩක් උත්සාහ දරන්න. ඉතින් මේ අනිවාර්යයෙන්ම මේ පුද්ගලික කෙසනම් පරීක්ෂා කරලා දෙන්න කියලා සමහරු ඉල්ලලා තිබ්බා. ඇත්තටම ඒකට මම කාලය නැහැ. මොකද මගේ මේ වෘත්තියවත් මේ ව්‍යාපාරයවත් නෙමේ ජ්‍යොතිෂය කියන්නේ. මම ඒක ව්‍යාපාරයක් කරගන්න කැමතිත් නැහැ. ඉතින් මේ දේ තුළ මේ හැමෝටම පොදු වීම කියන කාරණා ඔබ අහලා හරියට කරොත් ඔබට පුද්ගලික කෙසනම් තුළ මොන තත්ත්වය තිබ්බත් ඔබට යහපත ළඟා කරන්න පුළුවන් නිසා ඒ දේවල් ගැන බොරුවට හිතන්න එපා. ඕනම දෙයක් පස්සේ උනට වඩා යන්න එපා. ජ්‍යොතිෂය පස්සේ උනත් ඕනට වඩා යන්න එපා. ඒක දේ තුළ ගත යුත්ත අරගෙන ඔබ ඔබේ ජීවිතය ඉදිරියට යන්න හැකියේ පරිදි ඔබේ ජීවිතය ගොඩනගා ගන්න. එතකොට ඕන දිහට ඔබට සාර්ථක වෙන්න හැකියාව පවතිනවා. ඉතින් ඔබට හැබැයි මේ වීඩියෝවේ කියන දෙයක් හෝ යම්කිසි ආකාරයකින් පිළියම් පිළිවෙත් තුල හෝ දැනිකම් ගැටලුවක් හෝ දැනගන්න දෙයක් තියෙනවා නම් රාගස්තු නිර්මාණ මගේ Facebook පිටුවේ message එකක් දාන්න. අනිවාර්යෙන්ම මම ඔබට හැකි පරිදි හැකියාව ලැබුණු සැනින් ඒකට අනිවාර්යෙන් පිළිතුරු දෙනවා. දැන් කාලෙක මට ඒක reply කරන්න බැරුව ගියා. හැබැයි ඉදිරි දවස්වල අනිවාර්යෙන් දෙනවා. හැබැයි කොහෙත්ම පුද්ගලික ඉන්සරම් පරීක්ෂා කර දෙන්න කියලා ඉල්ලන්න එපා. මොකද ඒකට කාලයක් නැහැ. ඒකට මම කැමැත්තකුත් නැහැ. අනිවාර්යෙන් මේ ආනායට ජීවිතය ගොඩ යන්න පුළුවන්. මගේ එකම අරමුණ ජීවිතේ හැමෝම මේ දේවල් අහලා එක්කෙනෙක් හෝ ගොඩ යනවා නම් ඒ දේ තුළ තමයි මට ලාභයක් තින්නේ. ඒක කෝටි ගණනකට වඩා ලාභයක්. ඒ නිසා අනිවාර්යෙන්ම ඒක ඒ විදිහටම පවත්වා යම්. අපි එහෙනම් අද මාතෘකාවට යමු. මේ 2024 වසරේ 8 වෙනි මාසයේ අගෝස්තු මාසයේ ඔබේ ලග්නයට අනුව කොහොම වේවිද කියලා දැන් අපි කතා කරමු මෙතෙන් පටන්. රාශි චක්‍රයේ 4 වන රාශිය කටක ලග්නය. කටක ලග්නය මෙන්න ආයවන්. ඉතින් කටක ලග්න හිමියන්ගේ ලග්නාධිපති වන්නේ චන්ද්‍රයා. එහෙම නැත්නම් සඳු ග්‍රහය. ඉතින් මේ මාසයේ ආරම්භ වෙද්දි අගෝස්තු මාසයේ ආරම්භ වෙද්දි මේ ඔබගේ කේන් සටහන තුළ චන්ද්‍ර තත්කාලය තුළ විශේෂයෙන්ම ඔබගේ ලග්නාධිපති චන්ද්‍රයා ඔබගේ 12 වෙනි භාවයේ තමයි තැන්පත් වෙලා ඉන්නේ. ඉතින් ඒ එක්කම රවි ග්‍රහය ඔබගේ ලග්න භාවයේ තැන්පත් වෙද්දි බුධ සිකුරු ඔබගේ 2 වෙනි භාවෙත්, කේතු ඔබගේ 3 වෙනි භාවෙත්, ඒ වගේම ශනි 8 වෙනි භාවයේ වක්‍ර භාවෙන් අෂ්ටමේ රාශියක් ඇතුළ ගමන් කරද්දි රාහු ග්‍රහය ඔබගේ 9 වෙනි භාවයේත්, කුජ ගුරු ඔබගේ 11 වෙනි භාවය ආයස්ථානයේ තැන්පත් වෙලා ඉන්න. ඉතින් මේ මාසය තුළ දැන් ඔය ආරම්භයේදී උහුම තිබ්බට ලග්නාධිපති කොහොමද ඉතින් දින දෙකමාරක් තුළ යම්කිසි ආකාර රාශි හෝ මාරු කරගෙන යන අර වේගවත් ගමනක් චන්ද්‍රයා තුළ තියෙන. ඉතින් ඒවත් එක්ක සහ අනිත් ග්‍රහයන්ගේ ගමනොත් එක්ක මේ ග්‍රහ ස්ථාන රාශි මාරු වෙනවා මැදදී. නමුත් මේක පොදුවේ සලකලා බලද්දී මේ අගෝස්තු මාසය තුළ කටක ලග්න හිමියන්ට මේ මාසය ටිකක් ජීවිතයේ වෙනස් විදිහේ අත්දැකීම් වලට මුහුණ දෙන්න ලැබෙන කාල පරිච්ඡේදයක්. ඉතින් අර සෙනසුරු ග්‍රහයාගේ වක්‍රභාහිර පැමිණීම ගැන මම වීඩියෝයක් කළා. ඒක දීර්ඝ වශයෙන් මම විස්තර කරලා තියෙනවා මේ නොවැම්බර් මාසයේ 15 දක්වාම මේ කටක ලග්න හිමියන්ගේ හැසිරීම රටා දැන් අෂ්ටමේ රාශියක් ගෙවනවා කියන වක්‍ර වුණා කියන සෙනසුරු වක්‍ර වීමත් එක්ක ඒ රාශියේ ටිකක් යම්කිසි සමහරු කෙනා වේගවත් භාවයේ බරපතලකම වැඩි වුණා කියලා, සමහරු කෙනා තිබිච්ච බලය ටිකක් අර ඒ රාශියේ තිබිච්ච අයහපත් පැත්ත අඩු වුණා කියලා. හැබැයි මේක අපිට සලකන්න බෑ. සෙනසුරු ග්‍රහය විතරක් සලකලා අපි කතා කරන්න බෑනේ. තවත් ග්‍රහය පිහිටීම් තියෙනවනේ. ඒවත් එක්ක සියල්ලම සලකලා බලද්දී මේ අගෝස්තු මාසයේ විශේෂ වශයෙන්ම ඔබට ගොඩාක් දුරට වෙනස් විදිහ අත්දැකීම් ඔබගේ ජීවිතයේ යම්කිසි වෙනසකට බලපාන විදිහේ කරුණු කාරණා රසක් සිද්ධ වෙන එක. ඒක නිසා මේ මාසය ගොඩක් අර බුද්ධිමත්ව වගේම ටිකක් අර ඔබ
යම්කිසි ආකාරයකින් අර තේරුම් ගනිමින් යන්න ඔබ යන ඔබ යන පාර තේරුම් ගනිමින් යන්න ඕන කාල පරිච්ඡේද. ඒ කියන්නේ මේක මේ බරපතල හෝ අසාමාන්‍ය ලෙස අයහපත් තත්ත්වයක් ගැන නෙවෙයි මම කතා කරන්නේ. මේ කාලේ ඔබේ ජීවිතයේ ලොකු පරිවර්තනයක් සිදු වෙන කාලයක්. පරිවර්තනයක දැන් ඔබේ අෂ්ටමී රාශියකත් මේ ජනවාරි මාසේ සමාන මාර්තු මාසේ 2025 මාර්තු වෙද්දි ගෙවිලා ඉවර වෙනවා. අවුරුදු දෙකක් තිස්සේ ජීවිතේ ඇත්තටම කටක ලග්න හිමියෝ කියන්නේ පහුගිය අවුරුදු දෙක සලකලා බැලුවොත් විශේෂ වශයෙන්ම ඉතාමත්ම ප්‍රබල ලෙස පීඩිත තත්ත්වයෙන් පීඩා විඳපු නැගින් ආර්ථික මේ වශයෙන් කඩා වැටීම් මානසික පීඩා චිත්ත පීඩා දරුවු වීම ඒ වගේම තද බල ලෙස අනතුරු වලට මුහුණ දීම අය දැන් විවාහ වෙලා ඉන්න අයගේ විවාහ ගැටලු බැඳීම් බිඳීම් යම් අධ්‍යාපනික වශයෙන් බාධාවල් තද බල ලෙස පහුගිය වසර දෙක තුළ තිබ්බා. නමුත් මේ මැයි මාසේ පළඳෙන් පස්සේ තරමක් දුරට යම් තාක් දුරට ඒ தත්ත්වය පුංචි ආකාරයකින් ඒ තිබිච්ච ගැටලුකාරී தත්ත්වය අඩු වුණා. හැබැයි ඒක අඩු වීම තරම්ම දැනෙන්නේ නැති වෙන හේතු කාරණා වුණේ ඒ තරම්ම අර පහුගිය වසර දෙක තුළ කඩා වැටීමත් එක්ක ටිකක් ඉදිරියට ඒමක් ලොකුවට දැනුන්නේ නැහැ. ඉතින් ඒ தත්ත්වයත් එක්ක යද්දී මේ අගෝස්තු මාසය කියන්නේ යම් තාක් දුරට ඔබේ ජීවිතය අර මම කිව්ව පරිවර්තනය ඇති වෙන යහපත් ලෙස පරිවර්තනයක් හදාගන්න පුළුවන් වෙන හැකියාවල් ලැබෙන කාලයක්. හැබැයි මේ කාල සීමා තුළ ඔබට සෑහෙන මහන්සි වෙන්න නම් සිද්ධ වෙනවා. මේ කාල පරිච්ඡේදය ගොඩාක් මහන්සි වෙන්න කාලයක්. ලේසියෙන් කිසි දෙයක් අත් කරගන්න අපහසුයි. හැබැයි ඔබ මේ වෙලාවේ අර දැන් පහුගිය කාලේ එතරම් ඔබ මහන්සියට එක එතරම් කැමති වුණ නැහැ. පුළුවන් තරම් එක එක දේවල් කර කර එක එක දේවල් කර කර අත්හදා බලමින් ලේසි මාර්ග හොයමින් තමයි කාලය ගත කරේ මේ ආර්ථික මේ තත්ත්වයන් තුළ. හැබැයි දැන් ඔබ යම්කිසි තේරුම් ගැනීමත් එක්ක ජීවිතේ ටිකක් ප්‍රබල ලෙස මහන්සි වෙලා ඉලක්කයකට වැඩ කරන්න උත්සාහ දරනවා. හැබැයි චුට්ටක් මේ අරමුණ තුළ තියෙන 100%ක්ම සාර්ථක භාවයක් නැහැ. නමුත් අර ඔබ පොඩ්ඩක් ඉදිරියට ඇවිල්ලා කටයුතු කිරීම තුළ යන්තාක් තුළ සාර්ථකත්වයක් අත් කරගන්න පුළුවන්. හැබැයි මේක ඔබට මම පුංචි යෝජනාවක් කරනවා. යම්කිසි අරමුණකට වැඩ කරනවා නම් ඒක තුළ මූලික ස්ථාවරයක් හොඳ ඉලක්කයක් තියෙනවා නම් ඒක තුළ අර යන ගමන ගැන දැන් ඉලක්කයක් ඔබ තුළ තියෙනවා. හැබැයි ඉලක්කයට යන ගමන ගැන ඔබට දැනුවත්කම මදි. නැත්තම් යම්කිසි ආකාරයකින් ඒකට ඔබ තුළ තියෙන සැලසුම් මදි. අන්න ඒ වගේ තත්ත්වයක් පෙන්නුම් කරනවා. ඒක නිසා පොඩ්ඩක් යමක් කරද්දි ඒ ගැන හොඳ සැලසුමක් එක්ක වැඩ කරලා මොකද මහන්සි වෙනවා කියලා මම කියන්නේ මහන්සිය ප්‍රතිඵලයක් තියෙන මේ මහන්සිය ප්‍රතිඵල ලැබෙනවා. නමුත් අපි ඒකේ උපරිම ප්‍රතිඵල නෙලා ගන්න නම් ඔබ තුළ ඉලක්කයයි මහන්සියයි දෙක අතරට සැලසුම කියන දෙත් අනිවාර්යෙන් අවශ්‍යයි. ඒක නිසා මේ වෙලාවේ කරන දෙයක් සැලසුම් කරලා ආවට ගියාට කරන්නම් වාලේ දැන් පහුගිය කාලේ කරන්නම් වාලේ අරයා කරන දේ කරලා බලනවා මෙයා කරන දේ කරලා බලනවා අරක කරලා බලනවා මේක කරලා බලනවා උත්සාහ කරනවා. හැබැයි ටිකක් අදයි අදි කඩා වැටෙනවා. ඔකට හේතු උනේ අර සැලසුම නැතිකම. එහෙනම් මේ කාලේ දැන් ඔන්න මහන්සිත් වෙනවා තමන්ගේම කියලා ඉලක්කයට වැඩ කරද්දි සැලසුම්කුත් ඔබ සකසා ගත්තොත් හොඳට ඒ දේ අදාළ ලෙස හොඳට ඉගෙනගෙන ඒ දේ ගැන හොඳ දැනුමක් ඇතුව වැඩ කළොත් ඔබට මේ කාලේ සාර්ථක වෙන්න හැකියාව පවතිනවා. මොකද දැන් අර ඔබව දැන් හරි ට්‍රැක් එකට වැටෙන්න ඔන්න මෙන්න තියෙන කාලේ තියෙන දැන් ගොඩාක් ජීවිතේ විඳින්න උන අද්දකින් විඳලා දැන් ආය වැටෙන්නේ නැති වෙන්න ඔබට කටයුතු කරගන්න පුළුවන් කාලේ තියෙන. එහෙනම් මේ කාලේ අර මහන්සියේ ප්‍රතිඵල ලැබෙන නිසා මහන්සිය නොතකා වැඩ කරන්න වග බලා ගන්න. ඒ වගේම මේ කාල පරිච්ඡේදය තුළ ටිකක් අර මානසිකව නම් ටිකක් පීඩාකාරී. මොකද මේ රෑ දවල් නොබලා වැඩ කරන්න සිද්ධ වෙන්නේ මේ කාලේ. නිවැරදි වෙලාවට ආහාර ගන්න නම් හම්බෙන්නේ නැහැ. නිවැරදි වෙලාවට නිින්ද නම් හම්බෙන්නේ නැහැ. මේ කාලේ සමහරක් වෙලාවට නිදි වරාගෙන දවස් දෙක තුනක් වැඩ කරන්න සිද්ධ වෙනවා. ඔන්න ඔය වගේ දේවල් සමහරක් වෙලාවට ඒක කරන දැන් වැඩක් කරයිදී අතමමගදී ඒ දේ අතහැරලා දාලා ආයෙ අලුතෙන් පටන් ගන්න සිද්ධ වෙනවා. ඒ වගේ ටිකක් පොඩි පොඩි දේ. තව දෙයක් ඔබ සෑහීමටපත් නොවන භාවයක් තද බල ලෙස මේ කාල සීමා තුළ තියෙනවා. ඔබ යම්කිසි දෙයක් කරා යද්දී ඒකේ මොකක් හරි පොඩි අඩුපාඩුවක් දැක්කොත් ඔබ ඒක සම්පූර්ණ අතහැරලා දාලා ආයෙ මුලින් දැන් කරන්න පටන් ගන්නවා. අන්න එතකොට චුට්ටක් එපා වීමක් තියෙනවා. අන්න ඒක නිසා නෑ එහෙම නෙමෙයි. යමක් කරද්දී අර එතනදී අර මම මුලින් කියපු දේ ආදේශ වෙනව නේද? සැලසුමක් එක් කරොත් ඒක එහෙම ඔබට අසාර්ථක භාවයක් පෙන්නන්නේ නෑනේ. අන්න ඒක නිසා හැමතැනටම මේ සැලසුම කියන දේ වැදගත් භාවය දැන් ඔබටම පැහැදිලි ඇති. හැමතැනටම මේක ආදේශ වෙන හැටි. ඉතින් ඒ නිසා අර සෑහමිටපත් වෙන කොච්චර ලැබුණත් මදිකමකුත් තියෙනවා. හේතුවක් තියෙනවා. මේ කාලේ ඔබගේ පොඩි වැරද්දක් ඒක අපි හදාගත්ත යුතුම දෙයක් තියෙනවා. යම්කිසි දෙයක් ලැබෙද්දි ඒ දේ ලැබුණ සැනින් ඔබ වැය කරන්න පෙළඹෙනවා. ආර්ථික මේ වශයෙන් මේ කාලේ ලැබෙනවා. ඔන්න ලැබීම් හොඳයි. ඒ කියන්නේ දැන් මහා ලොකු ලැබීම් කියලා කියන්නේ නැහැ මම. හැබැයි පහුගිය කාලේ සාපේක්ෂව මුකුත්ම නැතුව ඉන්නට වඩා යමක් ලැබෙනවා. හැබැයි ලැබුණ ගම ඔබ ඒකෙන් කරන්න ඕනද? පහුගිය කාලේ මේ මුකුත් කරගන්න බැරුව ගියා. හරියට කාන්න බැරුව ගියා. ගමනක් බිමනක් යන්න බැරුව ගියා. ට්‍රිප් එකක් යන්න බැරුව ගියා. ටික විනෝද වෙන්න බැරුව ගියා. ඔන්න ඔය වගේ දේවල් හිතලා මේ හම්බිච්ච එකේ කාලෙකින් ඔන්න ඒ වගේ දෙයක් කරනවා. එහෙම දේවල් නෙමෙයි. කටක ලග්න හිමියතුල හදා ගන්න ඕන හොඳම කාරණාව වෙතනයි.
ඔබ උත්සාහ දරන්න ඕන මේ වෙලාවේ. ඒ ලැබෙන දේ ඒ ඉලක්කයකට යන්න තව තාම ඔබ මූලික උපරිම තත්ත්වයට ගියේ නැහැ. ඉලක්කය උපරිම තත්ත්වයට යන තාක් යම් තත්ත්වයකට බුද්ධිමත්ව වියහියදම් කරන්න. මොකද වැයපස මේ කාලේ ගොඩක් ප්‍රවේශමෙන් සහ බුද්ධිමත්ව කළ යුතු නිසා. ඒ නිසා ඔන්න කටකලක් නෙමෙයි වග බලා ගන්න ඕන. හැබැයි මේ ඔය ඒ රස්සක තත්ත්වයන් වලට තියෙන දේවල් වල අසුභකාර දේවල් ලොකුවට බය වෙන්න එපා. වීඩියෝ අවසන් කියන පිළියම් පිළියෙත් එක්ක ඔබ ඒක වෙනස් කරගන්න හැකියාව පවතිනවා. ඒ වගේම සෙනසුරු වක්‍රය සම්බන්ධ කියපු වීඩියෝ වෙත් විශේෂ වූ පිළියම් පිළිවෙත් තියෙනවා. ඒවා කරොත් ඔය කියන ගොඩාක් දුරට තියෙන ගැටලුකාරීතාවට ඔබට මගහරවා ගන්න හැකියාව පවතිනවා. ඒ නිසා කොහෙත්ම බිය විය යුතු නැහැ. ඔබ දැන් අවුරුදු දෙකක් දෙකම මාර්තසේ ඒ රාජ්‍යයක ගෙවද්දි මේ මාත් එක්ක මේ ගමන ආපු ඔබට ගොඩාක් දුරට ඒ දේවල් මගහරවා ගන්න හැකියාව ලැබුණානේ. අපි කියපු පිළියම් පිළිවෙත් තුළ ගොඩ දෙනෙක් කටකලක් නෙමෙයි තමයි ගොඩාක් දුරට මෙසේජ් කරලා තියෙන්නේ මේ මේ වගේ කාල සීමා තුලත් ගැටලුම් निराකරණය කරන් ගියා කියලා. ඒක නිසා දැන් මේ අලුතෙන් අහනට විශේෂයෙන්ම කියන්නේ ටිකක් ඒ පිළියම් පිළියෙත් එක්ක තව කාලයක් යන තව මාස 7-8ක් නේ තියෙන්නේ. ඒ කාලේ ටිකක් සැලකිල්ලෙන් කටයුතු කරන්න. හැබැයි මේ කාලේ අනවශ්‍ය කලබලෙන් වැඩ කරන තත්ත්වයක් පෙන්නුම් කරන ඒ කලබලේ නිසා ඔය වැඩ කරද්දී විශේෂයෙන්ම අනතුරු සිදු වෙන්න පොඩි ඉඩකඩක් පවතිනවා. ඒක නිසා ටිකක් කල්පනාකාරීව කටයුතු කරන්න වග බලා ගන්න මේ කාල පරිච්ඡේද තුළ. අර තමන්ගේ ආරක්ෂාව ගැන මූලිකත දීලා කටයුතු කරන්න වග බලා ගන්න පොඩි පොඩි අනතුරු වීමේ සංතත්ය මේ අගෝස්තු මාසය තුළ කටකලක් නිමෙට වැඩ කරන තැනදී තමන් සේවය කරන දේ තුළ නැත්නම් ඔබ කරන කටයුතු තුළ අනතුරු වලට භාජන වීමක් පෙන්눔 කරනවා. ඒ වගේම මේ කාලේ ටිකක් අර නිවසේ රැඳෙන්නේ නම් නැහැ. ගොඩාක් දුරට ටිකක් ඔහේ ඇවිදීමක් තියෙනවා ගොඩදර ඔබ කරන වැඩ කටයුතු වල තුළදී ගොඩාක් දුරට පාරේ ඉන්නේ නැත්තම් කොහේ හරි යනවා. අර එක තැනක රැඳෙන්න අපහසුතාවය තද බල ලෙස කටකලක් නිමෙට පෙන්눔 කරනවා. ඒ කියන්නේ අරමුණක් අර යදී වගේ දේවල් සාමාන්‍ය. හැබැයි ඔතනදී අර ටිකක් නිෂ්පල ගමන් බිමන් වැඩිපුර යෙදෙන කාලය. ඔබ පොඩක් අර යම්කිසි ආකාර වැඩක් කරන්න ගියා වුණත් අර ඒ වැඩේ කරන්ද අර නිසි වේලාව නිසි විදිහ ඒ දේවල් දැනුවත් කිරීමෙන් තොරව යනවා. අපි අර ඉස්සර කතාවක් කියන්නේ කළුව මාරපන් ගියා වගේ කියලා. අර කිසිම හේතුවක් මොකටද යන්නේ ඇයි යන්නේ ඒ වගේ අරමුණක් නැහැ. අර කීන දේ ඇහුණා වැඩි හිටියෝ මාරපන් යවන්න ඕන කියලා ගියා. අන්න ඒ වගේ තත්ත්වය. අන්න ඒ වගේ දේවල් තියෙන දැන් රජයේ මේ ඔෆිස් එක නැත්තම් කාර්යාලයකට වැඩක් කරන්න හවස 4න් පස්සේ ගිහිල්ලා බෑනේ. අන්න ඔබ යන්නේ ඒ වගේ වෙලාවට 3:55ට ඊට පස්සේ වැඩ කෙරෙයිද? හරි වෙලාවට ගියත් නොවන තැන්වලදී ඔය විනාඩි 5ක් තියන් කියලා කරගන්නද? නෑ තව දවසක් යන්න වෙනවා. අනම් පහුවෙන්ද යනවා. ඔන්න ඔය වගේ දේවල් තියෙනවා. ඒ යද්දි තව මොකක් හරි ගැටලුවක්. ඔන්න ඔය වගේ දේවල් යද්දි අවශ්‍ය කරන ලිපි ලේඛන හරියදී අරයි යන්නේ. ගේන්න කියන දේවල් චෙක් කරන්න අර දෙනවා ලිස්ට් එකක් ගේන්න කියලා. ගිහිල්ලා ඔබ ඒවා එකිනෙක එකතු කරනවා. එකතු කරන් එහෙම වරයි යන ඒවා හරිද නිවැරදිද කියලාවත් ඒ කියන ඒවා හැමදේම තියනද කියලාත් ඔබ චෙක් කරන්නේ. ඔය වගේ අර යම්කිසි ආකාරයකින් අර ඔබ තුලින් අත්වැරඳි මගහැරීම් සිද්ධ වෙන්න වෙනවා. ඒක නොසලකිල්ල තමයි මේකට හේතුව. නොසලකිල්ලවත් භාවය තමයි ගොඩද රැකියා කරන ස්ථාන තුළ වුණත් කටකලක් ගෙමිය මේ කාලේ සැලකිල්ලෙන් කටයුතු නොකිරීම. අර කරන්නම් වාලේ කරනවා. අරකින් කොටසක් කරනවා, මේකින් කොටසක් කරනවා, තවත් දෙයක් කරනවා, තව කවර හැල තවුන් හරි කරනවා. ඒකත් කරනවා. හැබැයි කිසිම එකක් 100%ක් කම්ප්ලීට් කරලා නැහැ. සම්පූර්ණ කරලා නැහැ. අන්න ඔය වගේ තත්ත්වයන් තමයි කටකලක් ගෙමිය වැඩි ලෙස පෙන්වන්නේ. ඒකයි මම කිව්වේ මේ කාලේ වැඩ කරනවා කිසිම කෙනෙක් හොඳට වැඩ කරනවා කිසිම අර මහන්සියක් නොතක. හැබැයි අර අරමුණ තිබ්බට සැලසුමක් නැති නිසා එකක්වත් හරියට කරන්න යන ඔය වගේ තත්ත්වයක් තියෙනවා. ඒ ටික ඒ දෙක හදා ගන්න. මොකද හේතුව දැන් මේ කාලේ රැකියා කරන ස්ථාන තුල වුණත් ඔබට වැඩිපුර ඔබගේ අර ඉහළ අය වැඩ පවරනවා. ටිකක් ඔබට දෝෂාරෝපණ වැඩි වශයෙන් කියලා නම් පොඩි ගැටලුවක් අඩුපාඩුවක් වුණ ගමන් කෑගෙන ඔබට දැන් මේලා පුංචි කලකිරීමක් තියෙනවා. මේ මෙච්චර වැඩ කරනවට තමයි හැමෝම බයින්. අර වැඩ නොකර අයිස් ක්‍රීම් ගන්න ඉන්නොත් කවුරුත් මුකුත් කියන්නේ නැහැ. අන්න ඔය වගේ දේවල් මනසට ගොඩාක් තද දැන. හැබැයි ඒතන තියෙන වෙන දෙයක්. මොකද්ද හේතුව? ඔබට මේයි මේ වැඩිපුර වැඩ පවරන්නේ. ඔබෙන් වැඩිපුර දේවල් බලාපොරොත්තු වෙන්නේ රැකියා කරන ස්ථානය තුළ යම්කිසි ආකාරයේ ඔබේ ඉදිරිය තුළ ඔබ යම්කිසි ආකාර මහන්සි වෙනවා කියලා දන්නවා. ඔබ තියක් රැකියාවට හෝ කරන තැනට යම්කිසි ආකාරයකින් ලෙන්ගතව කටයුතු කරන කියලා දන්නා. එහෙනම් මේ ඔබ තුලින් යම්කිසි ඔබ ඉදිරියට ගෙනියන්න ඔබ නැත්තම් රැකියාව උසස් වීමක් දෙන නැත්නම් ඔබව යම්කිසි ඉදිරියට දාන ශ්‍රේණිය ඉහළට දාන අන්න යම්කිසි ආකාරයෙන් මේ ඔබව ඔබට නොකිය ඔබව පරීක්ෂණාත්මකව පරීක්ෂණයකට ගන්නවා. අන්න ඒ වගේ තත්ත්වය ඒ වගේ තත්ත්වන් තුළ ඔබට වැඩි වැඩ දීලා ඔවුන් බලනවා. අන්න ඒ වගේ වෙලාවට ගොඩක් කෝප වෙන්නවත් ඒව ගැන ආගියුමන්ට්ස් වලට යන්නවත් යන්න එපා. පුළුවන් තරම් ඔබ තමන්ට හැකි දේ උපරිමයෙන් කල්පනාකාරීව කරලා පෙන්වන්න. මොකද ඒ කරලා පෙන්වීම තුළ හැම දේ තුළම සැඟවුණු ආශිර්වාදයක් තියෙනවා කියලා කියනවනේ. අන්න මේ දේ තුළ තියෙන ආශිර්වාදය. මොකද ඔබ යම් තාක් තුළට අර ඔබ හොඳ තැනකට ගන්න නැත්නම් ඔබට වගකීමක් පවරන්න ඔබ මේ කාල පරිච්ඡේද තුළ පරීක්ෂා කරන බලන තත්ත්වයක් ඔය රැකියාව තුළ කුඩා දුරට පේනවා. ඒක ඔබට දැනෙන්නේ නැහැ. ඒක නිසා පොඩ්ඩක් මේ වෙලාවේ පැවර රාජකාරී වගකීමක් ඇතුව නිවැරදිව
කරන්න උත්සාහ කරන්න. ඒ දේ තුළ ඔබගේ ඉදිරිය යහපත් වේවි, ඔන්න පඩි වැඩි වේවි, ඒ වගේ දේවල් තුළ ඉදිරියට ඇවි උසස් වීම් ලැබේවි. අන්න ඒක බලාපොරොත්තු වෙන අය අනිවාර්යයෙන්ම ඒ කියන දේවල් හරියාකාරවම කරලා උත්සාහ දරන්න, තමන්ගේ වැඩ පෙන්නන්න. එතකොට අනිත් අය කරන අය නොකරන අය ඒවා දල් නැහැ. හරි, ඒගොල්ලෝ කරත් නැත එකත් කරත් එකයි නැතත් එකයි, මම මගේ වැඩ කරනවා. අන්න ඒ වගේ දෙයක් හැඟෙන විදිහට වැඩ කරන්න. ඒකයි ඔබගේ සාර්ථකත්වයේ රහස වෙන්න ඉදිරියේදී. එහෙනම් ඔන්න මම ඒ දේ කිව්වා, ඔබ ඒක කල්පනාකාරීව කරන්න වග බලාගන්න. ව්‍යාපාර කටයුතු වල ඉතා යහපත් කාල පරිච්ඡේදයක් මේ කාල පරිච්ඡේදය. හැබැයි ව්‍යාපාර කටයුතු කළත් රැකියා කළත් මොන දේ කළත් මේ කාල පරිච්ඡේදය ටිකක් ඔබ පදිංචි ස්ථානයේ පරිබාහිර ඈත් වෙලා කටයුතු කරන්න තමා සිද්ධ වෙන්නේ ගොඩාක් දුරට. හැබැයි ඒ දේවල් යහපත් ප්‍රතිඵල එකපාර නෙමෙයි, ටික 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 ඔබට ලැබෙනවා. අනිවාර්යෙන් දැන් මේ මාසයේ අගභාගයේ වෙද්දි වගේ ඔබට දැනේවි යම් කිසි ආකාරයක ඔබ යන ගමන තුළ පොඩි ප්‍රගතියක් තියෙනවා. එහෙනම් ඔබ ඒ තුළ ස්ථාවර විය යුතුයි කියලා හැඟීම. එහෙනම් මේ කාලේ වැඩ කරන්න ඒවල් ප්‍රයෝජන ඒ දේ තුළ සාර්ථකත්වය ඔබට දැනේවි. ඉතින් ගොඩක් දුරට විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන හිටියනම් ඔන්න ඔබට සාර්ථක වෙන්න හැකියාව පවතිනවා. කුමන හෝ තත්ත්ව තුළ මං කර ගෙදරින් පවුලයාගෙන් පොඩක් ඈත් වෙලා කටයුතු කරන්න සිද්ධ වෙන කාල පරිච්ඡේදයක් කියලා. ඒ කියන්නේ වෘත්තිමය තත්ත්වයන් තුළ ඈත් වෙන. ඒතර විදේශගත වීමත් ඒක එතන තියෙන දෙයක්නේ. දැන් ඔහොම කිව්වම දැන් මේ සමහරු බයිනවා මේ දීර්ඝ වශයෙන් පැහැදිලි කරන්න යනවා මේක දිග වැඩි වෙනවා කියලා. දැන් මම කිව්ව පවුලෙන් ඈත් වෙලා ඉන්න වෙනවා කියලා කාටවත් තේරුම් ගන්න බෑ. සමහරු හිතන්නේ මේ පවුල් කැඩෙනවා, පවුලෙන් ඈත් වෙනවා, ඒ වගේ දේවල් නෑ. පවුලෙන් ඈත් වීම කියන්නේ මෙන්න මේ වගේ තත්ත්වයන් පුළුවන්. විදේශගත වෙන්න පුළුවන්, රැකියාවක් සඳහා ටිකක් ගමෙන් ඈත් වෙලා ඉන්න වෙනවා, ව්‍යාපාර කටයුතු යන්න පුළුවන්. අන්න ඒ වගේ තත්ත්වයන් තමයි කරගෙන වැඩිපුර පෙන්නන්නේ. පවුල් ආරවුලටත් වඩා පුංචි පුංචි කාලයක් තිස්සේ පැවතිච්ච පවුල් ගැටලුත් එක්ක යම්කිසි වෙන්වීම් මේ කාල සීමා තුළ වෙනවා. ගොඩාක් දුර මේ කටගලක් නෙමියෝ මම දැකලා තියෙනවා. මේ කාල පරිච්ඡේදය තුළ ටිකක් ඔය පවුල තුළ දික්කසද වීම ටිකක් බහුල තත්ත්වයක් පෙන්눔 කරා. හැබැයි මීට මාස දෙක තුනකට කලින්. හැබැයි දැන් ඒ කාලේ තිබිච්ච ප්‍රශ්න මේ කාලේ පවතින්න පුළුවන්. නමුත් මේ වෙලාවේ ඈත්වීම තුළ තියෙන්නේ අර වෘත්තිමය තත්ත්වයක් තුළ හෝ මොකක් හෝ වෙනත් කාරණා තුළ ඈත්වීමක්. ඒව හේතුවරන දැන් මේ මෙතනටම යොමු වුණොත් පවුල් ජීවිතය තුළෙත් අර වෙනදට වඩා ආදරය මෝදු වෙන කාලය, දුරස්පවත් එක්ක ඇති වෙන ආදරය, ලෙංගතුකම ඇති වෙන කාල පරිච්ඡේදයක්. අන්න ඒක නිසාවෙම මේ කාල පරිච්ඡේදය අර වෘත්තීය කටයුතු සඳහා විදේශගත වෙන, ව්‍යාපාර කටයුතු සඳහා විදේශගත වෙන්න, නැත්නම් ටිකක් ප්‍රදේශයෙන් ඈත් වෙන්න හේතු කාරණා යදෙන වැඩ කටයුතු යදෙනවා. ඉතින් ඒකත් එක්ක ඔබ පොඩ්ඩක් අර තනිකමක් හුදකලාවක් දැනෙනවා. නමුත් අර හැමෝගෙම දියුණුව ගැන හිතලා කටයුතු කරන නිසා ඔබ ඒ අදිෂ්ඨානශීලීත්වර හොඳ උත්තේජනයක් ඒ දේ බලපත් වෙන නිසා කලබිය යුතු නෑ. ඒ ඈත්වීම්, ඒ දැනෙන වේදනාවල්, මහන්සිය ටිකක්, ඒ වැඩ කටයුතු අධික වීමත් එක්ක එන මානසික පීඩාව, මේ සියල්ලම ඔබට ඉදිරියේදී හොඳ ප්‍රතිඵලයක් දෙන දෙයක් වෙනවා කියන එක හිතේ තියාගෙන වැඩ කරන්න. අනිවාර්යෙන් ඒ දේ ප්‍රතිඵල ලැබෙනවා. ඔබ සාර්ථකත්වයෙන් සාර්ථකත්වයටපත් වෙනවා. එහෙනම් මේ මූලික අඩිතාලම තමයි දාලා තියෙන්නේ. මේ කාල සීමිතවල ඔය ප්‍රසිද්ධ වෙන විදිහ, ජනප්‍රිය වෙන විදිහ, රැකිරක්ෂා හෝ තමන්ගේ හැකියාව උපයෝගී කරගෙන කරන ඔය විශේෂම කලාවට සම්බන්ධ කටයුතු, ලේඛන කලාවට හෝ අර මහා ජනතාව අතරට යන මිනිස්සු අතරට යන්න පුළුවන් ජනප්‍රියත්වයේ උසලන දේවල් තමන්ගේ දක්ෂතා තුළ ඒව වෘත්තියම් කරගත්ත අයට, අතිශයම යහපත් රඟපාන අයට, සින්දු කියන අයට, පොත් ලියන අයට, තවත් ඔයගේ ගොඩක් තියෙන ක්‍රීඩාවල් කටයුතු කරන අය, කොහොම හරි අර සාමාන්‍ය මිනිසුන්ගේ ආදරය දිනා ගන්න චරිත තියෙන කටකලක් නෙමෙයි. අන්න ඔබට මේ කාල පරිච්ඡේද තුළ ඔබේ වෘත්තිය තුළ ජනප්‍රියත්වය, ප්‍රසිද්ධිය ලැබෙන වගේම අර බලාපොරොත්තු වුණාට වඩා නිර්මාණ තුළ සාර්ථක වෙන. දැන් මේ කාල නිර්මාණ කරන ඒව තුළ ප්‍රසිද්ධිය, ජනප්‍රියත්වය කුසලන්ද, ඒ දේවල් තුළ ඒව තුළ ඔබින් ආදායම් උපයන්ද, අර ඔබේ හැකියාව දක්ෂතාවය තුළ මුදල් උපයන්නත් හැකියාව පවතින වගේම යම්කිසි ඒ ශේෂ්‍රය තුළ ස්ථාවරත්වය ලැබෙනවා වගේම තව පැත්තකින් අන්න ජනතාවගේ සම්මාන ලැබෙන්න ඕන, එක එක සම්මාන නිර්දේශ වෙන්න ටිකක් කැපී පෙනෙන්න හේතු කාරණා ඉදරන. ඒ වෙනදා ඒ කටකලක් මෙහෙම ඉන්නවනම් ඒ වගේ ශේෂ්ත්‍රවල සම්බන්ධ ඔබ මේ වෙලාවේ ඔබේ නිර්මාණ සඳහා යොමු වෙන්නේ, ඒ දේවල් වැඩ කටයුතු වැඩිපුර කරන්න, ඔන්න ඔබට හොඳ කාලයක් උදායලා දෙනවා. මේ මාසේ අගෝස්තු මාසෙද ටිකක් ඉදිරි කාලේ ඒ සඳහා ඉතාමත් යහපත්. ඒ නිසා ඒකත් හොඳ සැලසුමක් ඇතුව ආවඩ ගියර කරන්න නැතුව කටයුතු කරන්න වගේ බලාගන්න. ඔබට අනිවාර්යෙන් හොඳ දියුණුවක් අත් කරගන්න වගේම හොඳ සාර්ථකත්වයක්, ජනප්‍රියත්වයක්, ප්‍රසිද්ධියක් ලබන්න හැකියාව පවතින. ඒ වගේම ගොඩක් දෙනෙක්ගේ ආදරය දිනා ගන්න, ආකර්ෂණ දිනා ගන්නත් හැකියාව මේ කාල පරිච්ඡේද තුළ විශේෂ වශයෙන්ම පවතිනවා. ඉතින් පවුල් ජීවිත, කුටුම්බ ජීවිතය අර මුලින් මැදභාගයේදී කිව්ව වගේම පොඩ්ඩක් පවුලයාගෙන් චුට්ටක් දුරස් වෙලා කටයුතු කරන්න වෙනවා. ඒක සමහරට ඔබ ගෙදරදී පවුලයාගේ යම්කිසි ඈත්වීම, නැත්නම් පවුලයා ඉදදී ඔබ ඈත්වීම වගේ දේවල් බලාපොරොත්තු වෙන්න හැකි පුංචි හුදකලා බවක් දැනෙන කාල පරිච්ඡේදයක්. පුංචි නෙවෙයි, ටිකක් පොඩක් තමන් තනි වෙලා වගේ හැඟීම. ඒක ඇවිල්ලා සිතුවිලි වලින් එන දෙයක් එක්ක දැනන දෙයක්. ඉතින් ඒත් එක්කම ඒව හේතු කරන නිකන් නිතර පොඩ්ඩක් අර මානසික තැවුල නම් තදබල ලෙස දැනේවි. නමුත් සමහර තැන්වලදී අර ඔබට පුංචි හේතු කාරණා යදෙනවා. ඒ හැම හැඟීමම යටපත් කරන ටිකක් හැනසුම් සුසුමක් හෙලන්න පුළුවන්. දැන් පහුගිය කාලේ සාපේක්ෂව පොඩි අනාගතය ගැන යම්කිසි
අර සැනසුම් සුසුමක් හෙලන්න පුළුවන් තත්ත්වයක්, පුංචි හිතර සැනසීමක් දැනෙන විදිහේ සිතිවිලි සහ යම්කිසි ක්‍රියාදාම සිදුවෙන තත්ත්වයක් පෙන්නුම් කරන එක නිසාවෙන්ම. අනිත් එක තමයි මේ කාල සීමා විශේෂයෙන්ම තම දරුවන්ගේ කටයුතු තුළ දරුවෝ සම්බන්ධ කාරණා, දරුවන්ගේ ජයග්‍රහණ පිළිබඳ සතුරු විය හැකි සංසිද්ධි එන කාල පරිච්ඡේදයක්. මේ කාල දෙකක් හෝ දරුවන්ගේ අධ්‍යාපනික වශයෙන් සාර්ථකත්වය, එහෙම නැත්නම් දරුවන්ගේ විවාහ ජීවිතය තුළ මොකවෝ දෙයක් තියෙන, නැත්නම් විවාහ පත්වීම් මොකක් හරි හේතුවක් උඩ දරුවන්ගේ ජයග්‍රහණයක් මේ කාල පරිච්ඡේද තුළ ඔබට යම්කිසි සතුටක් ගේන කාරණාවක් සිද්ධ කරගන්න මේ අගෝස්තු මාසය තුළ හැකියාව පවතිනවා. ඒ වගේම පෞලිය ආර්ථික තත්ත්වය වුණත් මේ කාල පරිච්ඡේදයේ අගකීම් අර පහුගිය කාලේ තරම් දැනෙන්නේ නැහැ. ටිකක් ඒක වෙන ටිකක් අගකීම්කම් අඩු වෙලා තරමක් දුර කොහොම හරි මාස ගැට ගහ ගන්න පුළුවන් වෙන තත්ත්වයකට පාර්ථිකය පත් කරගන්න පුළුවන්. හැබැයි අර මං කිව් මුලින් කිව්වා වගේ වියහියදම් පසනම් ගොඩක් පාලනය කරගන්න ඕන. මොකද අර සීමා රහිතව වියෙහි දන්නම් ඔබ තුළ ටිකක් දැනෙනවා. මේලයි පොඩක් මුදල් පරිපාලනය ඔබ තුලින් නොවන තරමට හොඳයි. විශේෂයෙන්ම ඔබ විවාහක නම් සැමියා බිරිඳ හරහා ඒ දේවල් කරගන්න ඔවුන්ගේත් වෙලාව නුනොත් ඒ වගේම පිහිටීම් තියෙන නම් බෑ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඒක නැත්තම් ගෙදර දෙමව්පිය කාගේ හරි ඔබේ මුදල් මේ කාලේ ඔබ අතින් වියදම් වෙන නිසාවෙම ඒ මුදල් ලැබුණාම ඒ හිතවත් එකෙන් තමන්ගේම කියන විශ්වාසවන්ත සහ සකසුරුවම්ම දෙයක් කරන්න පුළුවන් කෙනෙකුට ඒ දේවල් යම්කිසි ආකාර වගකීම් తాවකාලිකව ලබා දෙනවන ඒක යහපත් වේවි. ඒ වගේම ප්‍රේම සම්බන්ධ ආදර සම්බන්ධතා තුළ නම් මේ කාලේ තරම්ම යහපත් තත්වයක් නෙමෙයි තියෙන්නේ. ඉතින් ටිකක් හිත රිදීම් හිත බිඳීම් බහුල වෙන කාල පරිච්ඡේදයක්. ඒ වගේම ටිකක් කාලතිස පැවති ප්‍රේම සම්බන්ධතා කැඩී බිඳී හිරියන්න කිසිම හේතුවක් නැතුව ඒ දේවල් තුළ නිතර පීඩාකාරී තත්වයන් මානසිකව එන්න හේතු කාරණා යදන. හැබැයි ඒ වගේම මේ කාලේ නැති වෙදි තව ඇති වෙන බැඳීම් මේ ෂණික බැඳීම් ඇතිවීම පෙන්වුම් කරනවා. හැබැයි ඒ දේවල් එතරම් යහපත් වේවන්නේ මේක නිසා මේ කාලේ ඇති කරන බැඳීම් මම ඒක සෙන්සුරු වක්‍රදෙත් කිව්වා හැම ලග්නෙම වගේ කිව්වා මේ කාලේ හවුල් සමාගම් හිත මිතරුන්කම් ඒ වගේ මේ කාලේ ඇති වෙන ප්‍රේම සම්බන්ධතා එතරම්ම අර කල්පවතින ඒවාවත් යහපත් වේවන්නේ මේ ආදර ලිංගතුකම් මත පදන විච ඒවා නෙමෙයි. එක එක වාසි ඵල ප්‍රයෝජන අරමුණු උදෙසා වෙන දේවල් ගොඩාක් දුරට තියෙන. ඉතින් ඒක නිසා ඒවල අවසාන ප්‍රතිඵලය ගොඩාක් දුරට ඔබට සිත් රිදීම් හිත් බිඳීම් වගේම මානසික පීඩාකාරී තත්ත්වයන් ඇති කරව. එතකොට අර යාන්තම් ලෙස මේ බොහොම අමාරු මහන්සියලා කොහොම හරි මේ ආර්ථික මේ තත්ත්වයන් උරනා ගන්න පුළුවන් කාලයක් තියෙද්දී අන්න අර වගේ දේවල් හින්දා නැතිලෙට දාගෙන එතකොට ඔබේ යහපත් කාලය ඔබ මගහැරව ගන්න ඉඩකඩ තියෙන. ඒක නිසා මේ වෙලාවේ බැඳීම් කියන කාරණාවතල විශේෂයෙන්ම ඔය තරුණ වයසේ අය පුළුවන් තරම් ඈත්ලා තමන්ගේ අරමුණක් එක කටයුතු කරන්න උත්සාහ කරන කාලේ එනවා. මේ අපි මාස 4-5 තව ඉවසමු. ඒ නිසා විවාහවත් ටික ප්‍රමාද වෙනවා. මේ විවාහ වෙන්න ගිහිල්ලා විවාහ අතෑරන කාලයක් මේ ගොඩාක් දුරට මේ කටකලක් නෙමෙයි. ඒක නිසාවෙම විවාහයන් ප්‍රමාද වීම ඒක හිතන්න එපා. මෙච්චර කාලයක් හිටපෙකේ තව මාස කීපයක් ඉන්න පුළුවන් නම් යහපත්. හැබැයි එහෙම බැරිම තත්ත්වයක් තියෙනවා නම් නිවැරදි ආකාරයට වේලාවල් බල්ලේව නිවැරදි ලෙස ගැලපෙන ආකාරයෙන් කළාට කිසි ගැටලුවක් නැහැ. හැබැයි පුළුවන් තරම් උත්සාහ කරන මේ කාලේ බැඳීම් කියන දේවල් අලුතෙන් ඇති නොකරගෙන තමන්ගේ පාඩුවේ තමන්ගේ අරමුණ කරා ගමනක් යන්න උත්සාහ දරන්න කටකලක් නෙමියෝ. ඉතින් ඒ වගේම තව විශේෂ කාරණාවක් තියෙන මේ අධ්‍යාපනය සම්බන්ධ කාරණා ගැන කතා කරොත් කටකලක් නෙමියන්ගේ අධ්‍යාපන කටයුතු වල යම් තත්ත්වයකට ඔබ නොසිතූ ආකාරයේ ජයග්‍රහණ අත්කරගන්න හැකියාව පවතින කාලය මේ අගෝස්තු මාසයේ විශේෂයෙන්ම. මේ කාල පරිච්ඡේදය තුළ ඔබ බලාපොරොත්තු වෙනට ඔබට යම්කිසි ප්‍රතිඵලයක් ලැබෙන කාලයක්. යම්කිසි ආකාරකින් ඔබව අර ඔබගේ ප්‍රගතිය ගැන අනිත් අය කතා වෙන කාලයක්. යම්කිසි ආකාරයෙන් ප්‍රගතිය කැපී පෙනෙනවා. ඒ තුළ ඔබගේ යම්කිසි ප්‍රසිද්ධියකට අත්පත් වෙනවා. පාසල තුළ හෝ වේවා ඔබ විශ්වවිද්‍යාලය තුළ හෝ වේවා අධ්‍යාපන ලැබෙන ඕන තැන ආයතනයක හෝ වේවා මේ කාලේ එහෙම එකක් නෙමෙයි. මොකද හේතුව බලාපොරොත්තු වුණාට වඩා යම් ප්‍රතිඵලයක් ඔබට අත්කර ගන්න හැකියාව පවතිනවා. හැබැයි මේක හොඳට මතක තබා ගත යුතු කාරණාව තමයි ඔබ ඒ තියෙන දේවල් එක්ක දැන් ඒ ලැබෙන ප්‍රතිඵලය ඔබටත් සමට පුදුම සහගතයි. මොකක් හෝ වාසනාවක් සහ ඔබ තුළ තිබිච්ච හැකියාවක් මතුවීම තුළ ඇති උනත් ඒ දේ පවත්වාගෙන යන ඔබ අපෝසත්. ඒවත් එක්ක ඔබ ටිකක් යද්දී අධ්‍යාපනයට දෙන යම්කිසි ඌමනා වැල්ම නම් අඩුයි මේ කාලේ. ඒ වගේම අර කියපු අර නොගැලපෙන බැඳීම් ඒවා හේතු කොටගෙන වෙන වෙන ප්‍රේම සම්බන්ධතාවල් පැටලෙන්න හේතු කරනවා, නැත්නම් වැරදි ආශ්‍රයන්ට පැටලෙන්න හේතු කාරණා වෙනවා. ඒව හේතු කොටගෙන අර ලැබෙන ජයග්‍රහණය පවත්තයි යන ඉදිරියට ඔබට අපහසු වෙන එක නිසා අර මේක උත්සාහ උනන්දු වීම නිසා ලැබෙන ජයග්‍රහණයට වඩා යම් තාද්දරට ඔබ තුළ තිබ්බ සැඟවෙච්ච කුසලතාව මතුවීම නිසා හෝ යම්සි කාරණකද මතුවෙන දෙයක් නිසා ඒක පවත්වා ගන්න ඔබ අනිවාර්යයෙන් මේකට සැලකිලිමත් කටයුතු කළ යුතුම වෙනවා. ඒ නිසා ඒකට පොඩක් අපහසුයි. පැහැදිලි ඇති කියන දේ. ඒක නිසා මේ වාසනාව මතක පදනම් වෙලා හෝ ඔබට ඒ ජයග්‍රහණය ඔබ අධ්‍යාපනික වශයෙන් මේක පවත්තා යද්ද ඔබ ඒ ලැබෙන පන්නරෙන් හොඳ උද්‍යෝගයක් අරගෙන ඔබ ඒ දේ තුළ හොඳ උත්තේජනයක් අරගෙන වැඩ කරන්න උත්සාහ කරන්න පරිබාහිර දේවල් වලින් පොඩ්ඩක් මේ කාලේ ඈත් වෙන්න. අධ්‍යාපනය කියන්නේ මූලික අරමුණ කරන් කටයුතු කරොත් අධ්‍යාපන වශයෙන් සාර්ථක වෙන්න හැකියාව පවතිනවා. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙヒදීන අධ්‍යාපන කටයුතු සඳහා ඒ සඳහා නම් එකට ඔබට අවශ්‍යතාවය ඒ හැකියාව පවතිනවා. හැබැයි ගිහින් කරනන්නේ මොකද්ද? කර්මුණක් ඇතුව ගිය අර්ගී ආරම්භුණද ඔබ වැඩ කරන්නේ කියන එක ඔබ සතු කාරණා. මොකද විදේශගත වෙනවා අධ්‍යාපන කටයුතු සඳහා ඔබ හැබැයි ගිහින් කරන්නේ
ඒ ඔබ බලාපොරොත්තුෙන් ගිය දේ නෙමේ. ඔබ ගිහින් කරන්නේ වෙන වෙන දේවල්. අන්තිමට ගිය මුදල් ඔක්කොම නාස්තිය. ඒ නිසා ඒ වගේ දේවල් වලට යොමු නොවි පුළුවන් තරම් තමන්ගේ අරමුණක් එක්ක යන ගමනක් යනවා නම් ඒ විදේශගත වෙලා කටයුතු කරන්න වග බලාගන්න. සෞඛ්‍ය සම්බන්ධ කාරණා ගැන කතා කරොත් සෞඛ්‍යමය වශයෙන් මේ කාලේ ටිකක් අර සෞඛ්‍ය පිරිහීම් තිබුණා පහුගිය කාලේ වැඩි වශයෙන්. හැබැයි දැන් ඒවට චූටක් අඩු වෙනවා මේ කාලේ. මොකද ඒවට යම්කිසි ආකාරයක නිවැරදි ලෙස අර සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න නිවැරදි වෛද්‍යවරු මුණ ගැහිලා ඒ දේවල් එක්ක යම්තාක් දුරට සුවය ලබන්න හැකියාව පදිනවා. ඒ අර මම කිව්වේ මනසට යම්කිසි ආකාරකින් සැහැල්ලුවක් දැනෙනවා කියලා. ඒ දැනෙන්න හේතු වෙන්නෙත් ඒකයි. දැන් රැකියාව තුළ චිත්ත පීඩාවල් තියෙනවා, සම්බන්ධතාව තුළ චිත්ත පීඩා තිබ්බත් අර සමහර කටකලක් නෙමෙයි සැහැල්ලුවක් සැනසීම ලැබෙන්න හේතු වෙන්නේ ගොඩා දොඩ සෞඛ්‍යමය වශයෙන් යම්කිසි ආකාරයකින් යහපතක් අත්විඳිනවා. 100%ක් හොඳ වෙනවා කියන නෙමෙයි, ඒකට යම්කිසි බලාපොරොත්තුවක් තැබිය හැකි තත්ත්වයට ඔබේ සෞඛ්‍යය ටිකක් සැකසෙමින් පවතිනවා. ඒ නිසා වෙන්න අර ටික කාලයක් තිස්සේ පැවති අසනීපකාරී තත්ත්වයන් වලින් ටික ටික ඒ සුවය ලැබෙමින් යන කාලයක්. හැබැයි මේ එක දිගටම එක පාරම මේ සුවය ලැබෙනවා කියන එක නෙමෙයි. හැබැයි ඒ සුවය ලැබීමේ යම්කිසි පෙරනිමිති මේ කාල පරිච්ඡේද තුළ ඔබට බලාපොරොත්තු විය හැකි. හැබැයි ඔබගේ අයහපත් සෞඛ්‍ය පුරුදු හේතු කොටගෙන සෙම්කෝප වීම ඇති වෙන්න, විශේෂයෙන්ම බඩේ දැවිල්ල නැත්නම් මුත්‍රාඩස්සිය ඔය වගේ දේවල් ඇති වෙන්න හේතු කාරණා දෙන. ඒ නිසා මේ කාල පරිච්ඡේදය තුළ ආහාර ගද්දි ඔය උෂ්ණ ආහාර ගොඩියෙන් නොගෙන ඉන්න වග බලා ගන්න. ඒ වගේ මේ කාලේ හොඳ යහපත් සමබර ආහාර රටාවක් පවත්වා ගන්න උත්සාහ කරන්න. හොඳ සෞඛ්‍ය පුරුදු නිවැරදිව පවත්වා ගන්න. ඒ වගේම ඔය අවේලාවේ නාන්න කරන්න ඒ වගේ දේවල්ට යොමු නොවි ඉන්න වග බලා ගන්න මේ කාල සීමා තුළ. ඒ නිසා ඒ තත්ත්වයන්ට ආහාර උනත් ගද්දි ඒ වෙලාවට ගැලපෙන ආහාර ගන්න, සීතල අධික ආහාර රැට ගන්න නැතුව ඉන්න. අන්න ඒ වගේ තත්ත්වයන් මගහරවා ගන්න කටකලක් නෙමෙයි තරයේ වග බලා ගත්තොත් ඒ තත්ත්වයක් යහපත් ලෙස ඔබට සකසා ගන්න හැකියාව පාදිනවා. ඉතින් මේ තත්ත්වයන් තුළ මේ විදේශ ගතලා හිටියත් ඔබ ලංකාව හිටියත් මේ ලෝකෙ කොහේ හිටියත් මේ කියපු කාරණා සියල්ල ඔබටත් වැදගත්, ඔබට හැම සියලු දෙනාටම වැදගත්. අය අනිවාර්යයෙන් මේ ඔබ සියලු දෙනාට මේක වළංගුයි. ඒ නිසා ඒ දේවල් සැලකිල්ලේ මේ වීඩියෝ අවසන් කරගෙන පිළියම් පිළිවෙත් අර සෙනසුරු වක්‍ර වීඩියෝ අහලා ඒක කියන විශේෂ පිළියම් පිළිවෙත් තමන්ට හැකියාව තියෙන ආකාරයට, තමන්ට හැකියාව තියෙන පරිදි ඒ දේවල් කරන්න. ඒ දේ තුළ ඔබට මේ හැම අසුභකාරී ඍණාත්මක හැමදේම මිදීමත්, ඒ වගේම සුභ දේවල් තවත් වැඩි කරගෙන 100%ක් මේ ජීවිතේ යහපත ළඟා කරන්න මොන ඒ රාෂ්ට්‍රක අපල තිබ්බ මොන ගැටලු තිබ්බත් මොන දසාව ගෙව්වත් ඔබට හැකියාව දෙනවා. ගිහින් බලන්න පහුගිය වීඩියෝ කමෙන්ට් වල. විශේෂයෙන්ම කටකලක් නෙමෙයි මේ කාලේ ගොඩාක් කටකලක් නෙමෙයි සාපේක්ෂකතාවම ගොඩාක් දුරට ඍණාත්මක දේවල් අසුභකාර දේවල් වැඩි වුණාන ජීවිතේ. හැබැයි ඒ මැද්දේ ජීවිතේ හිතා ගන්න බැරි පෙරලියක් කරගනිමි. මේ තරම් සුභ කාලයක් ජීවිතේ ඇවිත් නැහැ කියන තරමට ජීවිතේ වෙනස් කරගත්ත පුද්ගලයෝ ඉන්නවා මේ වීඩියෝ අහලා. ඒ නිසා ඒක මට ගොඩාක් සතුටක්. ඔබත් ඒ වගේ වෙනස් වෙන්න ගිහින් ඒ කියන දේවල් නිවැරදි ආකාරය කරලා ජීවිතේ මනස ධනාත්මක කරන් ජීවිතේ දිනන්න ඔබට හැකියාව පවතිනවා. කිසි දෙයක්ම කලබලෙන්න එපා. යහපත ළඟ ළඟ එනවා. එතෙක් බුද්ධිමත්ත සැලකිලිමත්ත සැලසුමක් ඇතුව ඉලක්කයකට කටයුතු කරන්න ඔබ දිනනවා දිනනවාමයි. අපි එහෙනම් මේ වැඩසටහනේ වැදගත්ම කොටසට යොමු වෙමු. ඉතින් විශේෂයෙන්ම මේ අගෝස්තු මාසය තුළ ඔබට පවතින අසුභකාරී සුළු හෝ තත්ත්වයක් පවතින ඒ තත්ත්වයන් සම්පූර්ණයෙන්ම වෙනස් කරගන්න, සුභ කරගන්න තියෙන පිළියම් පිළිවෙත් ගැන කතා කරමුකෝ. ඉතින් මුලින්ම කියන්න ඕන අර සෙනසුරු වක්‍රය ගැන පළ කරපු වීඩියෝවේ තියෙන ඉතා විශේෂිත පිළියම් කීපයක්, පිළියම් පිළිවෙත් රැසක්ම ඒ දේ තුළ. විශේෂම මේ වෙලාවේ ගොඩ දෙනෙක් අහලා තිබ්බා විෂ්ණු දෙවියන්ට බාරහාර වෙන ආකාරය ගැන ඉතා විශේෂිත විදිහට කරන විදිය කියලා තියෙනවා. ඉතින් පැහැදිලි වශයෙන්ම ඒ වගේම රාත්‍රී 12යි 5ට සෙනසුරා දවස්වල පුළුවන් නම් එළඟි තෙල් පහනක් දැල්ලලා විෂ්ණු දෙවියන් නිල් පාට මල් ටිකක් පූජා කරලා යම් ආකාරයක ඔබට අවශ්‍ය කරන දේ ඒ හිතින් සිතවිල්ල තුළ පවත්වාගෙන ඒක පුරුද්දක වශයෙන් පවත්වාගෙන ආකාරය කිව්වා. ඒදි සමහරු ප්‍රශ්න කරලා තිබ්බා මේ සෙනසුරා රාත්‍රී 12යි 5 කියන්නේ ඉරිදා එළි වෙන්නද නැත්නම් සෙනසුරාද එළි වෙන්නද? නෑ, ඉරිදා එළින සෙනසුරා දවස ගෙවෙද්දි ඉරිදා එළි වෙන රාත්‍රී 12යි 5ට. මොකද සාමාන්‍ය සිංහල ක්‍රමය තුළ අපි ගන්නෙ දවසක් විදිහට උදෑසන ඉර උදාව වෙන දවස ඉඳලා ඊළඟ දවස ඉර උදා වෙන දවස ඉඳන්. ඒතකොට සෙනසුරා දවස පැවැත්වෙන්නේ රාත්‍රී 12යි 5 කියන්නේ ඉරිදා අලුයම 12යි 5ට. ඒ නිසා ඒක අනිවාර්යයෙන් පැහැදිලි කරගන්න. ඒ වගේ මේ විශේෂිතේ පූජාවල් පවත්වනදී අනිවාර්යයෙන්ම කියලා ඇති. ඒක අනිවාර්යයෙන්ම කරන්න. ඒ වගේම රුවන්වැලි සෑයට පූජා පවත්වන විදිහ කියලා ඇති. ඒ වගේම විශේෂිත දුංකුඩු මිශ්‍රණයක් gedara තියෙන ඔය අසුභකාරී දේවල් නැති කරගෙන කොහොමද සුභ කරගන්න කියලා ඒ අවශ්‍ය කරන උදේහවා දුන් අලන විශේෂිතේ දුංකුඩු මිශ්‍රණයක් සකසා ගන්න ආකාරය ඒ වීඩියෝ සඳහන් අනිවාර්යයෙන් මේ වීඩියෝ තුළ තියෙන එක අහන්න. මේක මම නැවත වරක් කියන්න යන්නේ නැහැ. මොකද හේතුව ඒතකොට මේ වැඩසටහන දීර්ඝ වෙනවා. මේ වීඩියෝවේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ ලින්ක් එක දාලා තියන්නම්. ඒ අදාළ දේ පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඒ ලග්න අනුව ඔබ අනිවාර්යෙන් මේ වීඩියෝව අහන්න. ඉතින් ওই තත්ත්වයන් තුළ ඊට අමතරව විශේෂයෙන්ම මම ඔබට අර
හැම මාසෙම විශේෂ දවසක් කියනවනේ මේ බෝධි පූජාව පවත්වන්න. නැත්නම් ඔබේ ආගම දහම අනුව කටයුත්ත කරන්න, නැත්නම් කතෝලිකයට විශේෂ ශුද්ධෝපයක් පවත්වන්න, හින්දු අයට ඒ තමන්ගේ අවශ්‍ය දේව පූජාවල් පවත්වන්න, ඒ වගේ ඉස්ලාම් අයටත් එහෙමයි. නමුත් මේක මේ බෝධි පූජාව කුමන ආගමක හිටියතෝ පැවැත්වීම කිසිම ගැටලුවක් නැහැ. මොකද බෝධි පූජාව කියන තුල ඇත්තේ භාවනාවක් පමණයි. කාටවත් වෙන දෙවි කෙනෙකුට වන්දනා කිරීමක් ඒව නැහැ. ඉතින් ඒ අදාළව ඒ තමන්ට අදාළව දෙවියන් ඒ උදෙසා ඒ භාවනාවෙන් අනතුරුව යම්කිසි සිහිපත් කිරීමක් කිරීම ප්‍රමාණවත්. නමුත් මේ විශේෂයෙන්ම මේ බෝධි පූජාව පවත්වන දිනය මේ මාසේ අගෝස්තු මාසේ 4 වන ඉරිද තමා තියෙන්නේ. ඉතින් 4 වන ඉරිද දිනේ පවත්වන්න පුළුවන් අය ඒ බෝධි පූජා විශේෂ වශයෙන් පවත්වන්න උත්සාහ කරන පවත්වන විදිහ මම කෙටියෙන් පැහැදිලි කරන්න. බැරි වෙලාවත් අගෝස්තු 4 වෙනිද බැරුව ගියොත් අගෝස්තු 3 වෙනිදා නොවන ඕනෑම දිනයකව පවත්වන්න. ඒක පැහැදිලිව මතක තියාගන්න. අගෝස්තු 4 පවත්වන පුළුවන් වඩා යහපත්. නොහැකි නම් අගෝස්තු 3 වෙනිදා හැර ඕනෑම දවසක ඔබේ ඒ විදිහට ඒ පිළිවෙත පවත්වන්න. ඉතින් පවත්වන විදිහ මුලින්ම ඔබ පුළුවන් ඒ කියන්නේ ඒ දවසේ ඒ පවත්වන දිනේ පුළුවන් නම් මස් මාංශයෙන් තොර වෙන. මේක මේ මස් මාංශය ආහාර කිරීම පවක් ලෙසද ගන්නද නැහැ. ඒක පවක් විදියට ගන්නට වඩා මේ ප්‍රතිපත්ති මේ කාරණා තමන් කැමති කරනද කැමති දෙයක් අර වැලකේ සිටීම තුළ මම හැමදාම කියන මර්ධන ක්‍රියාවක් කියලා ඒ වගේ දෙයක් තමයි බලාපොරොත්තු වෙන්නේ. නැත්නම් මේ මස් කන මිනිස්සු පවකාරයෝ, මස් නොකන මිනිස්සු පින්වන්තයෝ කියන එක නෙමෙයි. ඒක වෙනස් වෙන තමන්ට සාපේක්ෂව එදාට මස් මාංශ වැලකී ඉන්න තුළ ඒ ප්‍රතිපත්ති මේ කාරණාවක් තියෙන. පුළුවන් නම් මස් මාංශ වැලකී ඉන්න බැරි අය ගැටලුවක් නැහැ. වැලකිලා ඉඳලා ඔබ හවස් වරුවේ හෝ දවසේ ඕනම දවසක ඔය වෙලාවක උදෑසන හරි කමන්නේ හවස් වරුව හරි කමන්නේ යද්දි පන්සලට යන්න පුළුවන් අය පන්සලට යන්න, ගෙදර ඉඳන් කරන අය ගෙදර ඉඳන් කරන්න, ගැටලුවක් නැහැ. සමහරට විදේශගතලා ඉන්න අයට බැරි වේවි එහෙම දැනගෙන ඉන්න කාමරේ හරි බෝධිය ගාව ඉන්න කියලා හිතින් හිතන්නේ. මේක භාවනාත්මක දෙයක්නේ. ඔබ හිතින් ශ්‍රී මහා බෝධිය ගාව, ජය ශ්‍රී මහා බෝධිය ගාව ඉන්නේ කියලා හිතේ තියාගෙන, තමන්ගේ පන්සලේ බෝධිය ගාව ඉන්නේ කියලා හිතේ තියාගෙන මේ කියන භාවනාව කරන හොඳටම ප්‍රමාණවත් ඒ පිළිවෙත කරන අය විශේෂයෙන් මේ පාර කහපාට මල් ටිකක් ලෑස්ති කරගන්න උත්සාහ කරන්න. ඒ වගේම තැඹිලි තෙල් ටිකක් පහනක් දැල්ලන්න අවම වශයෙන්, තමන්ට හැකිනම් පහන් කීපයක් දැල්ලුවට කමක් නැහැ. නැත්තම් තැඹිලි තෙල් ටිකක් බැරුම ගියොත් පොල් තෙල් හරි කමක් නැහැ. ඒක තමන්ට හැකියා පරිදි ඒ පහන දාලන්න පුළුවන් විදියට තැඹිලි තෙලෙත් අර පොඩි ඖෂධ වර්ගයක් ටිකක් තියෙන බෝධියට පූජා කරන්න පුළුවන් නම් ඒ ඖෂධ ටික ලෑසි කරන්න, නැති අය ගැටලුවක් නැහැ. වැල්මි ඉද්ද සමන් සුදු කටරොළු අබ, වැල්මි ඉද්ද සමන් සුදු කටරොළු අබ, මේ කියන ඖෂධ හොයාගන්න පුළුවන් නම් මේ ඖෂධ වර්ග ඔක්කොම ඕනේ, හැකි ප්‍රමාණයක් හරි කරගෙන අරගෙන යන්න උත්සාහ දරන්න. ඒ වගේම පිරිසිදු රෙදි කඩකින් 3 වරක් පෙරලද පැන් කාලා 3කට වගේ අවශ්‍ය වෙන පරිදි අරගෙන යන්න. ඒ වගේම ඔබ පිරිසිදු වෙලා ගිහිල්ලා ඉස්සලා මේ බෝධිය ආසන්නයේ තියෙන ස්ථානය හොඳින් පිරිසිදු කරලා හැමදාම කියන වගේ මේ බෝධි පූජා සමස්ත වශයෙන් කරන එක, මුලින්ම මල් පහන් පූජා කරලා ඊට පස්සේ අර ඖෂධ වර්ග ටිකත් පූජා කරලා තව යද්දි නූල් පන්දුවක් කරන්න උත්සාහ කරන්න. තුම්පටකට හදාගන්න ටිකක් දිග නූල් පන්දුවක් කරන වඩා හොඳයි. ඒ ගිහිල්ලා අර පිරිසිදු වතුර වලින් පිරිසිදු කරන ලද කල තුනක් පුරවගෙන අර කිව්වා වගේම අර එකම නූල එක කොනක ඉඳලා ඒ මුට්ටි තුනේ නැත්තම් කල තුනේ කටේ ගැට ගහලා ඉතුරු පැත්ත තමන්ගේ පවුලේ ඉන්නවනම් දිගටම එකම නූල අල්ලන් ඉන්න විදිහට අල්ලගෙන මේ කියන ඔබ කියන ගාථා ටික බෝධි පූජා පන්සිල් අරගෙන ඒ ටික කියලා අනිවාර්යයෙන්ම ජයපිරිත, අභිසම්බිධාන පිරිත, දසදිසා පිරිත, ජයපිරිත, අභිසම්බිධාන පිරිත, දසදිසා පිරිත, මේ පිරිත් පිළියෙල ඒ කියව පිළිලට කියන්න අවශ්‍ය නැහැ. තමන් කැමති දෙයට පුළුවන් නම් 7 වතාව බැගින් ඒ නූල් අල්ලගෙන පවුලේ අය එකතු වෙලා කියන්න. ඒක උච්චාරණය කරලා මෛත්‍රී භාවනාව කරන්න. S2 ගන්න ටික වෙලාවක් සියලු සත්ත්වයන් දුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා කියලා ප්‍රාර්ථනා කරලා, ඒ වගේම මටත් ප්‍රශ්න තියෙනවා ප්‍රශ්න මතක් කරන්න අවශ්‍ය නැහැ. තියෙන ගැටලුකාරී තත්ත්ව නැමෙ ඒවා ගැටලුකාරී තත්ත්ව මතක් කරත් ගැටලුවක් නැහැ. මට වගේම මේ ලෝකෙන්නේ සියලු දෙනාට ප්‍රශ්න ගැටලු ඇති. හැමෝගෙම සිත් සුවපත් වෙත්වා කියලා ප්‍රාර්ථනා කරලා, සියලු සත්ත්වයන් දුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා කියලා කීප වතාවක් ප්‍රාර්ථනා කරලා අර පෑන් කාලයක් අරගෙන ඉතිපිසෝ ගාතාව කියමින් 3 වතාවක් කියන්න. 3 වතාව බෝධිය වට යන ගමන් ඉතිපිසෝ ගාතාව කියලා අර පෑන් කාලයේ බෝධියේ මුලට වක් කරද්දි සාමාන්‍යයෙන් වතුර කෝප්පයකට තියෙන ප්‍රමාණයක් ඉතුරු කරගන්න. ඔය වගේ ඒ කල තුනෙම කෝප්පේ වගේ එකතු කරගෙන බෝතලයක් අරන් ගිහිල්ලා ඒක දාගෙන ගෙදර අරන් එන්න. ඊට පස්සේ ඔබ ඒ බෝධිය නාවල ඉවරලා නැවතත් බෝධිය ගාව ඉඳගෙන මෛත්‍රී භාවනාව කරලා ඔබ ගෙදර එන්න. මෙන්න මේ කාරණා ටික ඒ විදිහටම කරන්න උත්සාහ කරන්න. නැති අය ගෙදර හරි ඉඳන් බෝධියක් ගාව ඉන්න කියලා ඒ වගේ මේ පැන් ටික සකසා ගන්න. ඊට පස්සේ ඔබ අර හැම දවසෙම උදෑසන ඔබ පිටත් වෙන්න කලින් නැත්නම් උදෑසන අවදිලා මූණකට වදලා ගෙදරින් පිටත් වෙන්න කලින් හා දවස ආරම්භ කරන වෙලාවේ අර ඉතුරු කරන් ආව පෑන් වලින්
ස්වල්පයක් අර පානය කරලා ඒකෙන් අතර ඒ ගන්න ඉතුරු වෙන වතුර ටිකක් මූණේ ඇස් දෙක චුට්ටක් හොදගන්න. ගෙදර රෝගී අය ඉන්නවා නිතර ඒ ජලය පානය කරන්න දෙන්න. ඒ දේවල් ටික කරන් යන්න. ඒ දේවල් තුළ ඔබ දවස ආරම්භ කර දිගටම හැම දවසෙම ඒ දේ කරන් යන්න. ඒ දේ තුළ ඔබේ ජීවිතයට යහපත් ධනාත්මක භාවයක් ඇති වෙනවා එක නුවණුමානයි. ඒක අනිවාර්යෙන්ම කරන්න. අපහැදිලි දෙයක් මේ කියන දේවල් තුළ තියෙනවා. රාගශ්‍රීනි වල මගේ Facebook පිටුවට message එකක් දාලා අහන්න. එහෙම නැත්නම් comment එකක් දාන්න. comment එකකට වඩා comment එකකට උත්තර ඔබට ලැබෙන්නේ ඊළඟ වීඩියෝ වෙදි නේද? හැබැයි මගේ Facebook පිටුවට ඔබ message එකක් දැම්මොත් මං හැකි ඉක්මනින් ඔබට ඒ උත්තරය දෙනවා. ඒ නිසා මේ ඒ දේවල් වලට ගැටලුවක් තිබුත් කරා යද්දී කියපු දේවල් අපහැදලිකම මොකද මමත් මේ හදිස්සියේ රෙකෝඩ් කරන්නේ මේ දේවල් වල මටත් කියද්දී සමහර දේවල් මග හැරෙන්න තියලා තියෙනවා. ඒ නිසා ගැටලුවක් තිබුත් අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. තව පැත්තෙන් දැන් ඒ දේවල් එක්ක ඊට පස්සේ අර මාසේ පළවෙනිද හැමදාම කරන පිළිවෙත උදෑසන හිරුදා වෙන වෙලාව හොයාගන්න. මං කෙටියෙන් කියන හැමදාම කියන නිසා මේ අලුතෙන් අහන අය දැනගන්න. ඉස්සලාම ඔබ 30 31 වෙද්දී ඒ පළවෙනිදා ඉර උදාව ඔබ ඉන්න නගරයට හොයාගන්න Google එකට ගිහිල්ලා සන්රයිස් කියලා ටයිප් කරලා ඔබ ඉන්න ඉස්සලම් සන්රයිස් කියලා ටයිප් කරා දිනේ පළවෙනි අගෝස්තු පළවෙනිද කියලා ටයිප් කරා 2024. ඊට පස්සේ ඔබ ඉන්න රට නගරේ ටයිප් කරලා සර්ච් කරාම ඒ ඉර උදා වෙන වෙලාව ඔබට දැනගන්න පුළුවන්. ඊට කලින් පැයකට එක්කම කලින් අවදි වෙලා හොඳින් පිරිසුදුලා නාන්න පුළුවන් අය නාන්න අසනීප තියෙන අය ටිකක් මූණ කට හරි හොදගෙන ඊට පස්සේ ගෙදර හැකි අය කිරිබත සකස් කරන්න ඔබම කරන්න අවශ්‍ය නැහැ වෙන කෙනෙක් ලවා හරි කරගෙන කිරිබත සකස් කරලා ඒ අතරතුර ඔබ අර ඒ ඔබ කිරිබත සකස් කරනවා නම් ඊට කලින් නැත්තම් වෙන කෙනෙක් කිරිබත සකස් කරනවා නම් ඔබ ගිහිල්ලා ඔබේ ආගම දානද බුදු පහන දල්ලනවා නම් ඒ ආගමට අනුව පහන දල්ලලා ඒ අවශ්‍ය කරන පිරිත් ටික අනිවාර්යෙන්ම අපි කියනවනේ මෝර පිරිත චන්ද පිරිත කන්ද පිරිත සත්බුදු වන්දනාව අනිවාර්යෙන්ම සූර්ය පිරිත අනිවාර්යෙන්ම උච්චාරණය කරලා අර උදෑසන හැමදාම අහන්න මේ සූ ටීවී වලත් ඒ පිරිත් ටික රෙකෝඩ් කරලා නිවැරදි උච්චාරණ සහිත තියෙන එක ශ්‍රවණය කිරීමත් යම් කිසි ආකාර ප්‍රමාණවත් ඒ ටික කරලා ඊට සරක සකස් කරන කිරිබත පොඩ්ඩක් අනුභව කරලා ඔබ කොලේකෝ පෑනු කරා මේ මාසේ ඔබේ වියදම් ටික ලියන්න. වියදම් ටික කියන්නේ මම ඔබ බලාපොරොත්තු වෙන ඇස්තිමේන්තු ආහාර සඳහා මෙපමණක් ගමනාගමනය සඳහා මෙපමණක් වැය වේවි අධ්‍යාපන කටයුතු ඒ තියෙන හැම එකම ලියලා ඉතිරි කිරීම සඳහා පොඩි මුදලක් කර ලියලා ඒ දේ එකතු කරන්න. එකතු කරාම ඔබට මාසෙට අවශ්‍ය වියදමයි. ඒ අතර ඔබ ඒ සැලසුම තියාගන්න පුළුවන් තරම් ඒ මාසය ඒ ඔබ ලියපු ඒ ඇස්තිමේන්තුගත වියදම ඉක්මවා නොයා අඩුම තරම් රුපියල් 100ක් 200ක් 500ක් හරි එකකින් අඩු කරගන්න. ඒ අඩු කරගෙන ඉතුරු කරන එක ඉතිරි කිරීම සඳහා එකතු කරගන්න උත්සාහ කරන එක නෙමෙයි පිළිවෙත. ඒ ඔබට යම්සි පාලනයක් කරගන්න විදිහක් කියන්නේ. ඊට පස්සේ ඔබ ඒ සූර්ය උදා වෙන වෙලාව දැනගත්තන් ඒ සූර්ය උදා වෙන වෙලාවට නැගෙනහිර දිසා බලන් සමහරට ඔබ ඉන්න තැනට සූර්ය උදා වෙන එක පේන්නේ නැති වෙන්න පුළුවන්. ඒක ගැන හිතන්න එපා. නැගෙනහිර දිසා බලාගෙන ඉස්සලාම සූර්ය දේවිය නමස්කාර කරන සූර්ය දේවියෝ කියන හඳුනගෙන සමහරුන්ට මේ මිත්‍යා දෘෂ්ටිකත්වයක් ගැන සමහරු කතා කරන්නේ නැහැ. සූර්ය දේවියෝ කියන එකේ අපි කිසිම ගැටලුවක් නැහැ. හේතුව අපි හැමදාම දන්න මේ අපේ විද්‍යාව තුළත් පිළිගත්ත කාරණා මේ සූර්යයම තමයි මේ ලෝකේ රඳාපවතින්නේ. මේ ශාක අපි ආහාර ගන්නා ආහාර නිෂ්පාදනය ශාක තුළින් ඒ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියට ඒ සූර්ය කිරණ මත. ඒ නිසා ඒ අපිට ඒ උදව්ව අපිට ඒ හැමදේම දෙන කෙනාට අපි දෙවියෝ කියලා හැඳින්වීම සාහිත්‍යමය කාරණා තුළ භාෂා තුළ ගැටලුවක් නැහැ. ඒ සූර්ය දේවියන් නමස්කාර කරලා ඕම් සූර්යාය නමහ කියලා 21 වතාවක් කියන ඕම් සූර්යාය නමහ කියලා 21 වතාවක් කියලා ආචාර කරලා ඔබ ප්‍රාර්ථනා කරන මේ අදින් ආරම්භ කරන මාසය තුළ මේ මට මාසය ජීවත් වීම සඳහා මේ ආර්ථික මේ වශයෙන් මේ වියහිදන් අවශ්‍ය වෙනවා. එහෙනම් ඒ දේවල් තුළට එන බාධාවල් මේ මාසය තුළ දුර වේවා. සමහරට කාලගුණික වශයෙන් එක එක පුද්ගලයෝ ඇති කරන බාධා වලින් පුළුවන් රට තුළ තියෙන පවතින තත්ත්වයන් ස්වභාවික විවේචනයන් මොනවා හෝ තත්ත්වයන් තුළ මට අසනීප කාල සෞඛ්‍යමේතා කාරණ තුළ මට මේ උපයා ගැනීම නොහැකි වේවි. ඒ නිසා ඒ දේවල් මග හැරලා දෙන්න. ඒ කියන්නේ එතකොට මට මේ අවශ්‍ය කරන කාරණා සපුරාගෙන ලැබේවා කියලා අදිෂ්ඨාන ශිලිය ප්‍රාර්ථනාවක් කළා. නැවත ඕම් සූර්යය නමහ කියලා හත් වතාවක් කියලා. ඊට පස්සේ ඔබ ප්‍රාර්ථනා කරන මට පමණක් නෝ මේ ලෝකේ ජීවත් වෙන මේ ඕනෑම කියන්නේ සමහරට අපිට ඇසර නොපෙනෙන ජීවි ඉන්න පුළුවන්. ඉතා විශාල ජීවි ඉන්න පුළුවන්. හරි අහිංසක සත්තු ඉන්නවා, නපුරු සත්තු ඉන්නවා, මිනිස්සු තුලත් ඒ වගේ ඉන්නවා. මේ සියලු ජීවීන් සෝපත්ත්ව නිදුක් වෙත්තා නිරෝගීතා සුවපත්තා කියලා ප්‍රාර්ථනා කරලා ඒ වගේම ඔවුන්ටත් අවම වශයෙන් මේ ජීවත් වීම සඳහා අවශ්‍ය කරන මූලික අවස්ථා ටික සපුරා ගැනීමට අගහිකමින් තොරව සපුරා ගැනීම ලැබේවා මේ මාස තුළ ඒ දේ උදා වේවා කියලා ප්‍රාර්ථනා කරලා ඔබ ඒ කියපු කාරණා ඉදිරියට කරන් යන්න ඔබේ වැඩ කටයුතු සාමාන්‍ය පද කරගෙන යන්න මේ දේවල් තුළ මේ කිසි දෙයක් නොකර ගෙවල් වලට එලා නිදියන ඉන්න අයට නෙමෙයි මේවා කියන්නේ කරන අයට වැඩ කරන අයට ඒ අයට අනිවාර්යයෙන්ම ඒකේන බාධක දුරු වේ ඔබට පුදුම හිතේ මේ දේවල් කරන් යද්දී අනිවාර්යයෙන් මේ දේවල් කරන්න ඔබට හැකියාව පවතිනවා. ඒ වගේම සිකුරාදා දවසක පුළුවන් නම් හැමදාම කියන වගේ දිවා ආහාර වේල, निराහාර වේල, ඒ ආහාර වේල කන නැති කෙනෙකුට දීලා ඔබ ඒ දේ තුළ තියෙන අර ඔබට වේදනාවක් දැනේ, බඩගින්න දැනේ, ඒ දේ තුළින් අර අකුසල් කර්ම කියන දේ යටපත් කරන්නත් කෙනෙකුට දීම තුළ කුසල්
යම් කිසි ආකාරයක වර්ධනය කරගෙන යනත් ඔබට හැකියාව. ඒක ඉතාමත්ම බලගත දෙයක්. ඔක මේ සුළු දෙයක් කියලා හිතුවට ඉතාමත් බලගතයි. උදෑසන 10 11 විතර වෙද්දි ආහාර ගන්න එක නවත්තලා හවස 4 විතර නම් බඩගින්න ඉන්න වතුර බොන්න නොබීන් දෙපා. ඊට පස්සේ ඒ ආහාර වේල කන්න නැති කෙනෙකුට දෙනවා. ඔබ කැමැතිම ආහාර එදා උයනවා නම් තවත් වටිනවා. මොකද ඒක තව වේදනාව වැඩි දැනෙනවා. ඒ දේවල් තුල ඔබට අත්පත් කරගන්න පුළුවන් දේ අති බොහෝ. ඒක නිසා දේවල් කරන්න. ඉතින් මේ දේවල් තුල ඔබට යහපත ළඟා කරගත හැකි කිතුණු කතෝලිකයි අනිවාර්යයෙන්ම අර කියපු කාරණා එක්ක ශුද්ධෝපය බ්‍රහස්පතින්ද රාත්‍රී 11 12 පවත්වන යහපත එදාට පුළුවන් නිර්මාංශ වෙලා එක්වරුශීලී රකින්න. මොකද මේ නිර්මාංශ වීම තුල තියෙන්නේ මේ ඔබ කිසිම පිනක් පාවක් ගැන හිතීමක් නෙමෙයි. ඔබ තුල යම් කිසි ආකාරයකින් අර යම් කිසි මර්ධන ක්‍රියාවක් සිදු කර ගැනීම තමා තුළ පාලනය කර ගැනීම තුළ මනස යම් කිසි ආකාරයෙන් පාලනය කර ගැනීම තුළත් ඔබට ධනාත්මක භාවයක් එනවා. ඒකයි කියන්නේ පුළුවන් නිර්මාංශ වෙලා එක්වරුශීලීත්වයක් රැකලා ඔබ රාත්‍රී 11 12 ශුද්ධෝ පැය ගත කරන්න. ඒ වගේම දිනපතා අඩුම තරමේ ජපමාල පන්තියක් දෙකක්වත් තනියම හෝ පවුලක් වශයෙන් එකතු වෙලා පවුලක් වශයෙන් එකතු වෙලා කියන ප්‍රමාණය යහපත්. නැත්තම් තනියම හරි ජපමාල පන්තියක් කියන්න සියලු දේ දේව මාතාවන්ට බාරහාර වෙලා ඒ සදාසර නුවණ බදා දිනවල පවත්වන්න. ඒ වගේම දිවසප්පසාද වන්දනාව දිව්‍ය හෘදේ වන්දනාව කරන්න පුළුවන් සිකුරාද දවසල. ඒ වගේම නිතරම අර ගල්ලෙනේ යාඥාව කටපාඩමේ කැටි යාඥාන කටපාඩමේ දැනන් ඉඳලා සියලු කටයුතු ආරම්භයේදී ඒ වගේම ගැටලුවක් මතුවෙන හැම අවස්ථාවකදීම ප්‍රශ්නයක් කරදරයක් හිතරෙන දවස දුකක් දැනෙන වෙලාවේ සතුටක් දැනෙන වෙලාවේ හැම දෙයක්ම ආරම්භයේදී ඔබ ඒක උච්චාරණය කළ හිතින් හෝ උච්චාරණය කළ ඔබේ කටයුතු ආරම්භ කළ කරන යන්න. ඒ දේ තුළ ඔබට ඉතාමත් සුවිශේෂී වූ ධනාත්මක මනස රැති වේවි. ඔබේ ඕරායක ධනාත්මක වේවි. ඒ වගේම මම මේ කලින් වැඩසටහනේ කිව්වා මේ නිතර නැත ගැටෙන වර්ණ ටිකක් ඔබ පාලනය කරන්න උත්සාහ කරන කියලා. මෙන්න මේ මම කියන වර්ණ හැම වෙලෙම නැතන ඔබ නිදියන තැන ඔබ ඉන්න කාමරේ බිත්තිය ඇහැරුණු ගාම පේන තැන නැත්තම් වැඩ කරද්දී නිතර ඉදිරියේ පේන තැන පරිගණක පාචන පාදයට පරිගණකේ ඉහළ තීරුවේ හරි තමන්ගේ පර්ස් එකේ පසුම්බිය නැත්නම් වාහනේ වින්ස්ක්‍රීන් එක වැහෙන් අලවන්න එපා. අර පේන තැනක තමන්ගේ අර දර්ශනපතේට අවහිරයන් වෙන තැනක අලව ගන්න. ඒ වගේ තැන්වල හැම තැනම දැන් ඔබට ඒක මම කියන්න බෑ තම තමන්ගේ අනුව වෙනස් වෙනනේ විශේෂයෙන් වැඩිපුරම නැත ගැටෙන තැන. අන්න ඒ තැන්වල මේ කියන වර්ණ රෝස තැඹිලි කොළ පදදම් කහ. රෝස තැඹිලි කොළ තදදම් කහ. නැවත කියන රෝස පාට තැඹිලි පාට කොළ පාට තදදම් පාට කහ පාට කියන වර්ණ හැම වෙලෙම ඇස්වලට පේන්න තියෙන. මේ දේ තුළ ඔබ තුළ නිරෝගී භාවය ඇති කරන්න ඔබ තුළ යම්කිසි ආකාරයකින් අර සංසුම් බව ආදරණීය භාවය ඇති කරන්න ඒ වගේ ආර්ථික මේ දියුණුව ඇති කරන්න නිරෝගී භාවය ඇති කරන්න මේ හැම දෙයකටම බලපාන මේක 100%ක් මනෝවිද්‍යාත්මක ඔප්පු කරපු කාරණා. ඔබේ ඕරා එක තුළ තියෙන යම්කිසි අර ඒ කියන කාරණා තුළ තියෙන ධනාත්මක භාවය ඇති කරන්න මේ වර්ණ ඉතා වැදගත්. ඒ නිසා නිතර මම ගොඩක් අර කියලා දෙන දැන් මේ අලුතෙන් අහන අයට කියන්නේ ඒ වර්ණ ඔබගේ ඇසේ ගැටෙන තැන්වල තියාගන්න උත්සාහ කරන්න. ඒ දේවල් තුළ ඔබට අතිශයෙන් යහපත ළඟා කරගත හැකි. ඉතින් මේක මේ පිළියම් පිළිත් ආගමකට කොටු වෙලා නෙමෙයි හැමෝම තමන්ගේ පුළුවන් ආකාරයට තමන්ට හැකි ආකාරයෙන් කරන්න උත්සාහ කරන්න. ඒ වගේම සෙනසුරු වක්‍රම වීඩියෝවේ කියන පිළියම් පිළිවෙත් නිවැරදි ආකාරයෙන් කරන්න උත්සාහ කරන්න. මේ දේවල් තුළ සියල්ල ධනාත්මක කරගන්න හැකියාව පදන. ඉතින් බෞද්ධයට කතෝලිකයට තමයි පිළියම් පිළිවෙත් කිව්වේ. මම යම්කිසි ආකාරයෙන් අධ්‍යයනය කරපු ආගම අනුව අනිත් ආගම් වල අයටත් ඒ තමන්ගේ දහමට අනුව කටයුතු කිරීම තුළ යහපත කිරීම අනිත්යට යහපත කිරීම අනිත්යට අනතුරන් නොකිරීම කරදරයන් නොකිරීම තමන්ට දැනෙන දේ අනිතර දැනක දැනගෙන කටයුතු කිරීම හැම වෙලේම මෛත්‍රියෙන් කරද්දී මෛත්‍රිය කියන වචනේ බෞද්ධ දර්ශනයට අයිති දෙයක් නෙමෙයි. යහ අනිත්‍යගේ යහපත තුළ යහපත ප්‍රාර්ථනා කිරීම තුළ කටයුතු කිරීම තුළ ඔබට මේ දේවල් සියල්ල යහපත් කරගන්න හැකියාව දෙනවා. කලබල වෙන්න එපා. ඉදිරිය යහපත් ඔබට ඒ සඳහා මූණ දීම තමයි තියෙන්නේ. මේ ජීවිතය තුළ ජයග්‍රහණය එතන තියෙනවා. ඒ නිසා ඒ විදිහට කටයුතු කරලා ජීවිතය ජයග්‍රහණය කරමු. මේ ඉදිරිය මේ මාසය 100%ක් සුභ කරගමු. ඉදිරිය 100%ක් සුභ කරගමු. අනිත්‍යරත් යහපත කරමු. අපි ජීවිතය දිනමු. ඔබ සැම නිදුක් වෙත්වා, නීරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, දුකින් මිදෙත්වා. තෙරුවන් සරණයි.